තෙරුවන් ඔයාලා හැමෝටම අපේ රස YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අතිරස වර්ගයට අයත් තවත් රසවත් කෑමක් ගැන. ඒ තමයි හැඳි කවුම්. බොහෝ දෙනා අහලා නැති, බොහෝ දෙනා දන්නේ නැති හැඳි කවුම් හදන විදිය අපි දැන් බලමු. හදාගන්න මොනවාද අවශ්‍ය කියලා මෙතන මම පෙන්නන්නම්. මෙතන මම අරගෙන තියෙනවා හාල් පිටි ග්‍රෑම් 500ක් පමණ. ඒ වගේම හාල් පිටි විතරක් වගේ දාලා හදන්න බැරි නිසා පාන් පිටි ග්‍රෑම් 150කුත් අරගෙන තියෙනවා. තවත් අවශ්‍ය වෙනවා මේකට සීනි ග්‍රෑම් 500ක් පමණ. අපි දැන් බලමු කොහොමද මේක පිළියෙල කරගන්නේ කියලා. ළම කරන්න ඕනේ තාච්චියක් ලිපේ තියලා මම අර කියපු සීනි ග්‍රෑම් 500ෙන් සීනි ග්‍රෑම් 150ක් විතර දාලා මෙන්න මේ විදිහට වතුර නැතුව ඉස්සලා සීනි ග්‍රෑම් 150 දාලා කළු කරගන්න ඕනේ. ඉතින් ඒක චුට්ටක් වෙලා ලිපේ තිබ්බහම විනාඩි 5ක් යනකොට මෙන්න මේ වගේ පැණි ගතියට එනවා. නමුත් මේක නවත්තන්න නැතුව හැඳි ගාමින් හදා ගන්න ඕනේ. නැත්තම් මේක කැට ගැහෙන්න පුළුවන්. ඉතින් මේන්න මේ විදිහට පැණි පාටට කළු කරගන්න ඕනේ. නැත්තම් අපි හදන කැවුම් වල නියම වර්ණය එන්නේ නැහැ. ඊට පස්සේ මේ ටික කළු වුණාට පස්සේ මම දැන් මේකට දානවා ඉතිරි සීනි ටික දාලා ඒ ටිකත් පොඩ්ඩක් පැණි වේගෙන ආවට පස්සේ ඒත් තෙත ගතිය මදි නම් තව වතුර ටිකකුත් මේකට දාලා මේ විදිහට පැණි එක හදා ගන්නවා. මොකද මම හදන මෙතන මේ මිශ්‍රණය වක් කරන සයිස් එකට, ඒ කියන්නේ උකු ගතියට තියෙන්න ඕන බැට එකක් වගේ. අන්න ඒ නිසා තෙත ගතිය මදි නම් වතුර ටිකකුත් දාලා පැණි ගොඩක් ටිකක් තෙත ගතියට හදාගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒ හදාගත්ත පැණි එක නියම පදම බලා ගන්න තමයි ඊළඟට තියෙන්නේ. මෙහෙම උණු වෙනකොට මේක මැදින් උණු වේගෙන එනවා. මේ වගේ පෙන දාගෙන ඊට පස්සේ මෙන්න මේ වගේ වතුර දාපු චූටි කෝප්පයක් අරගෙන බෝල් එකක් අරගෙන අර හදාගත්ත පැණි එකෙන් පොඩ්ඩක් දාන්න. ඒ දැම්මහම පැණි එක අඩියට යනවා නම් මෙන්න මේ විදිහට ගිහලා අඩිය අල්ලලා හිටිනවා නම් අන්න ඒක තමයි නියම පදම හැටියට අපි හරි දැන් කරන්න ඕනේ මෙන්න මේ වගේ ඇලුමිනියම් භාජනයක් ගන්න. මොකද අපි පැණි ටිකක් රස්නින් තමයි මේ මිශ්‍රණය හදාගන්නේ. ඊට පස්සේ අර හාල් පිටි ග්‍රෑම් 500ත් පාන් පිටි ග්‍රෑම් 150ත් මේ විදිහට දාලා ඒ දෙක හොඳට කලවම් කරගන්න. කලවම් කරගෙන අර හදාගත්ත පැණි මිශ්‍රණය තියෙනවනේ. ඒ පැණි මේ විදිහට චුට්ට දාලා මේකේ හරි පදම එනකන් අනා ගන්න තමයි තියෙන්නේ. දැන් මම මේ විදිහට පැණි චුට්ට දානවා. දාලා මේක හැන්දකින් මේ විදිහට කලවම් කරනවා. බලන්න. දැන් අර මං හදාගත්ත කළු කරගත්ත පැණි නිසා මේක අර අපි වෙළඳ පළෙන් මෙලදී ගන්න වර්ණයටම පැණි එක ගෙදරදී හදාගත්තා. මම සීනි පැණි වුණාට මේක ඇත්ත පැණි පාටට හදාගන්න විදිය තමයි මං කියලා දුන්නේ. අර සීනි ටික ඉස්සල්ලා කළු කරලා ගත්තේ ඒකයි. දැන් බලන්න අර පදම ගන්නත් අමතක කරන්න එපා. කෝප්පෙට දාලා වතුර එක්කට දාලා ගන්න පදමින් තමයි කැවුම පුස් කන්න නැතුව අපිට තියාගන්න පුළුවන් වෙන්නේ. මොකද අපි ඉතින් හදන කැවුම් සතියක් දෙකක් තියාගෙන කනකොට පුස් ගතිය එන්නේ නැහැ, කැඩෙන ගතිය එන්නේ නැහැ. අර පැණි එකේ පදම හරියට හදාගත්තා නම්. ඉතින් මෙන්න මේ වගේ දාලා පිටි ටික දාලා පැණි ටික දාලා මේ මිශ්‍රණය උක්කුවට හදාගන්න ඕනේ. මම මේ හදාගන්න විදිහට බලන්න. දැන් මේකේ හොඳ බ්‍රවුන් පාටට ලස්සන පාටට හැදෙනවා. ඉතින් ඒ හැදිලා ඉවර වෙනකොට තව පැණි ඉතුරු වෙන්නේ නැති වෙන්න ගානට පැණි එක හදාගන්න. ඒ ටිකක් දාලා අන්තිම පැණි ටිකක් දාලා මම මේක මෙන්න මේ විදිහට කලවම් කරගන්නවා. අපි අර හාල් පිටි වලින් විතරක් හදන්නේ නැත්තේ. එතකොට වට පුපුරන ගතියක් එනවා කැවුම් වල. ඒ නිසා තමයි පාන් පිටි චුට්ටකුත් මිශ්‍ර කරගත්තේ. හරි. දැන් මෙන්න මේ ගානට ඔයාලට පැණි එක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක තවත් රස ගන්නවන්න මේකට සූදුරු ඒ වගේම තල ඇට වගේ දේවල් එකතු කරන්න පුළුවන්. මම සූදුරු දාන්නේ නැහැ. මොකද අපේ ගෙදර දරුවෝ සූදුරු කන්නේ නැති නිසා මම සූදුරු පාවිච්චි කරේ නැහැ. හරි. ඊළඟට තියෙන්නේ ඒ හදාගත්ත මිශ්‍රණයෙන් කැවුම හදාගන්න කාර්යය. දැන් මම ඒකට කරේ පොල් තෙල් බෝතලයක් විතර මේ විදිහට තාච්චියක් ලිපේ තියලා දාගත්තා. ඊට පස්සේ
පොල් තෙල් ටික රත් වෙගෙන එනකොට අර හදාගත්ත මිශ්‍රණයෙන් හැන්දක් පමණ මම දාගත්තා. අර අප්පා හදන හැන්දක් ගත්තා නම් බොකුටු හැන්දක් ඔයාලට ලේසි. ඉතින් ඒකෙන් එකක් මම දාලා මේ විදිහට කැවුම හැදෙන්න ඇරියා. දැන් ඔයගොල්ලෝ දැක්ක මං හදාගත්ත මිශ්‍රණයේ පදම හරියට ආව නිසා කැවුම යට ඉඳලා උඩට ආවා. අන්න ඒ විදිහට හරි පදමට මේක මිශ්‍රණය හදාගන්න ඕනේ. එතනයි රහස තියෙන්නේ. ඉතින් දැන් මේ හදාගත්ත කැවුම උඩට ආවට පස්සේ මම මේක අනිත් පැත්ත හරවගත්තා. ඉතින් මේක මඳ ගින්නේ බැද ගන්න ඕන නම් තමයි වඩාත් හොඳ. ඉතින් මේ විදිහට පිපෙන්න ලස්සනට මේක රන්වන් පාටට බැද ගන්න තමයි තියෙන්නේ. දෙපැත්ත පෙරලා. ඉතින් මේ තියෙන්නේ බැදගත්ත කැවුම. ඉතින් මෙන්න බලන්නකෝ මම තවත් කැවුම් කීපයක් හදලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේ හැම කැවුමක්ම අඩියට වැටෙන මිශ්‍රණය උඩට පිපිලා මෙන්න මේ විදිහට එනවා. උඩට ඔයාලට පේනවා ඇති. ලස්සනට උඩට මේක ආවා. ආවට පස්සේ මෙහෙම හිල් හැදෙනවා නම් ඒක තමයි හරි පදම හැටියට අපි ගන්නේ. දැන් මේ ආවට පස්සේ යටපැත්ත මේක බැදිලා තියෙන්නේ. ඉතින් මේක හැමීට අනිත් පැත්ත හරව ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ ගොඩාක් රසවත් විවිධාකාර ඔයාලා අහලා නැති දැකලා නැති විවිධ අති රස වර්ග ඒ වගේම එළවලු සහ ධාන්‍ය ඒ වගේම අල වර්ග වගේ ගොඩාක් දේවල් අපේ රස YouTube channel එකෙන් ඔයාලට මම හැමදාම අරගෙන එනවා. ඉතින් අපිත් එක්ක රැඳිලා ඉන්න. දැන් මේ තියෙන්නේ මම පිසලා අයින් කරගත්ත කැවුම්. ඉතින් හැඳි කවුම් නමින් හැඳින්වෙන මේ කැවුම් දවසක් වගේ තෙල් බහින්න තියලා ඔයාලට 3ට 10ට වගේ තේ අවස්ථාවට පාවිච්චි කරන්න පුළුවන් කන්න. ඒ වගේම අමුත්තන් එන වෙලාවකත් හදලා දෙන්න පුළුවන්. ඒ වගේම මේ හදන කැවුම් මුට්ටියකට දාලා පැණි බෝතලයක් වගේ උඩින් දාලා තියලා දවස් දෙකක් ගියාම කාලා බලන්නකො මේකේ රස කොහොමද කියලා. මේ හිල් වගේ තියෙන අස්මිය වගේ කැවුම ඇතුළට පැණි ගියාම ගොඩාක් රසවත්. ඉතින් ඔයාලගේ දරුවෝ ගොඩාක් ආසාවෙන් මේක රස කර කන්න පුළුවන් කෑමක් තමයි මම අද අරගෙන ආවේ. ඉතින් අපේ රස YouTube channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම රැඳී ඉන්න. මේ වගේ අලුත් තාලේ අලුත් රසයට වීඩියෝ බලලා අලුත් කෑම හදන්න ඉගෙන ගන්න පුළුවන් ඔයාලට ගෙදරදීම. ඒ වගේම පහතින් තියෙන bell icon එක click කරන්න. එතකොට මන් දාන වීඩියෝ ඔයාලට හැමදාමත්ම බලන්න පුළුවන්. ඉතින් අපේ රස YouTube channel එක නරඹුව ඔයාලට ගොඩාක් ස්තුතියි. ආයිබෝවන්.